කියන්න යන්නේ තවත් සුපිරිම නගරයක තියෙන දේපලක් ගැන. ව්‍යාපාරයකටත් මේක ඉතාම සුදුසුයි. ඔන්න ඔබට අදහසක් තියෙනවා නම් ඒ වගේ දෙයකට, ඒ වගේම පූජා නගරයක පිහිටලා තියෙන දේපලක් මේක. වැඩි විස්තර දැනගන්න කලින් අපි මතක් කරනවා ඕනම දෙයක් විකුණ ගන්න, ඕනම දෙයක් ගන්න, ගෙයක්, ඉඩමක්, වාහනයක්, ඉලෙක්ට්‍රොනික දෙයක් ඕනම දෙයකට අපේ channel එක subscribe කරලා තියාගන්න. වගේම www.fivestar.lk අපේ වෙබ් අඩවියට පිවිසලා ඔබට ඒ ගැන වැඩි විස්තර දැනගන්න පුළුවන්. අපේ Facebook එක follow කරලා තියාගන්න, අපේ TikTok එක follow කරලා තියාගන්න. මේ හැම දෙයින්ම ඔබට පුළුවන් ඕනම දෙයක් ගන්න, ඕනම දෙයක් විකුණ ගන්න. රයිට්, අපි යමු මොකද්ද මේ කියලා බලන්න. අනුරාධපුර දිස්ත්‍රික්කයේ අනුරාධපුර නගර සීමාවේම නැගෙනහිර නුවරගම් පළාත ප්‍රාදේශීය සභාවේ කෙලින් වීදිය සේනානායක මාවතේ කඩකාමර දෙකක් සහිත ඉඩමක් විකිණීමට තියෙනවා. සුපිරිම දේපලක් මේක. අනුරාධපුර නව නගරයේ බස් නැවතුම්පළට ඉඩමේ සිට තියෙන දුර කිලෝමීටර් 3යි. කඩකාමර දෙකෙහි වහලය ස්ලැබ් ගහලා නිම කරලා තියෙනවා. උඩ තට්ටුවට යන්න බාහිරින් පඩි පෙළකුත් තියෙනවා. තව ඕනනම් ඔන්න ඉදිරියටත් ගොඩනගා ගන්න පුළුවන් අවස්ථාව සලසලා තියෙනවා. කඩකාමර දෙකේ පිටුපස නිවසක් ඉදිකරන්න ඇති පදන් ඉඩකඩ ප්‍රමාණවත් ඉඩකඩක් තියෙනවා. අවශ්‍ය නම් විකුණුම්කරුවන් සතුව ඒ සඳහා අනුමත සැලසුමකුත් තියෙනවා ඔබට එයත් ඉල්ලුම් කරලා ලබා ගන්න පුළුවන්. අනුරාධපුර ශික්ෂණ රෝහලට කිලෝමීටර් 3යි විනාඩි නම් 10ක දුර. අනුරාධපුර ප්‍රධාන පාසල් වලට තියෙන කිලෝමීටර් 2-3ක අඩු දුරක් ඉක්මනින් ළඟා වෙන්න පුළුවන්. ඉඩමේ ප්‍රමාණය පර්චස් 23යි. කඩකාමරවල ප්‍රමාණය ඒ කොටසක් අඩි 10යි 10 ගානේ තියෙනවා. ව්‍යාපාරයකට ඉතාමත් සුදුසු පරිසරයක තමයි මේ ගොඩනැගිල්ල පිහිටලා තියෙන්නේ. බැංකු ණය ලබාගෙන ගැනුම්කරුවන්ට මේ පහසුකම් සලස ගන්න පුළුවන් මේක ගන්න කැමැත්තක් තියෙනවා නම්. කඩකාමර සඳහා විදුලි සැපයුමත් ලබාගෙන තියෙන්නේ. ෆුඩ් සිටි, කීල්ස් වගේ ඇතුළු සුපර් මාකට් වලට තියෙන්නේ කිලෝමීටර් 3ක් ඇතුළත වගේ අඩු දුරක් ඕනම එකකට ළඟා වෙන්න පුළුවන්. ඔබ මේ දේපළ පිළිබඳ ඇල්මක් දක්වනවා නම් www.fivestar.lk අපේ වෙබ් අඩවියට පිවිසලා ගැනුම්කරුවන්ගේ දුරකථන අංක ලබාගෙන ඔවුන් සමග මෙහි මිල ගණන් සාකච්ඡා කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඔබට ඕනම දෙයක් විකුණ ගන්න ඕන නම්, ඕනම දෙයක් ගන්න ඕන නම් අපිට එවන්න ඔබේ විස්තරය, ඒ වගේම ඔබට අවශ්‍ය නම් දෙයක්, ඒ අවශ්‍යතාවයත් අපිට කියලා එවන්න.